හලෝ, මං වටින පහ අත්තම්මා. මම හිතන්නේ චූටිට මගේ පරිසරය අනුවත් අත්දැකීම් අනුවත් දුවෙක් කියලා. ඔයාගේ තාත්තා අම්මා මම. මම හිතන්නේ ඔයා පුතෙක්. හලෝ, මම වටින පහ සීයා. මම කියන්නේ ඔයාට පුතෙක් කියලා. Hi, good morning. I am your grandpa. I also think you are a son. Hello බබා, මං ශාන් බාප්පා. මම හිතන්නේ ඔයා දුවෙක්. හලෝ චූටි බබා, මං ඔයාගේ සකුරා පුංචි. මං හිතන්නේ ඔයා චූටි දුවෙක් කියලා. හායි, මම ලොකු අම්මා. මම නම් කියන්නේ පුතෙක් කියලා. හායි, මම චාරුක ලොකු මහප්පා. මං හිතන්නේ එයා පුතෙක්. මම චනුල් අයියා. මම නම් කියන්නේ මල්ලි කෙනෙක් කියලා. හායි, මම ඔයාගේ සුවනි ලොකු අම්මා. මං හිතනවා ඔයා ගෑනු ළමෙක් කියලා. මම තමයි ඔයාගේ ලොකු අක්කා. මම හිතනවා ඔයා ගෑනු ළමෙක් කියලා. හායි, මම තමයි ඔයාගේ පොඩි අක්කා. මම හිතනවා ඔයා පිරිමි ළමෙක් කියලා. හලෝ, මම වටින පහ මාමා. මම හිතන්නේ චූටි ඔයාට ඉන්නේ දුවෙක්. පුතේ, මම කියන්නේ නම් මගේ චූටි පැටියෝ ඔයා රත්තරන් දුවෙක්. මම නම් කියන්නේ හැබැයි පුතෙක්. අපි බලමු කවුද හරියන්නේ කියලා. මං නම් හිතන්නේ නංගි බබෙක්. මං නම් හිතන්නේ මල්ලි බබෙක්. Hi, I'm your sweet Nandi. You should be a boy. We think it's a baby girl. Hi චූටි බබා, මම ඔයාගේ උදාන බාප්පා. මම හිතනවා ඔයා චූටි කොල්ලෙක් කියලා. මම ඔයාගේ කවි පුංචි. මං හිතනවා ඔයා චූටි දුවෙක් කියලා. මම හිතන්නේ තිලිනි දුවට අනිවාර්යයෙන්ම ලස්සන පුතෙක් හම්බෙයි කියලා. මං හිතන්නේ තිලිනි දුවට ලස්සනම ලස්සන ඔයාලා දෙන්නගේ මූණ එකට එකතු වෙලා ලස්සනම එකතු වෙච්ච ලස්සන දුවෙක් හම්බ වෙයි කියලා ඉස්සෙල්ලාම. මං හිතන්නේ තිලිනි අක්කට ලස්සනම ලස්සන පුතෙක් තමයි හම්බෙන්න ඉන්නේ. මම හිතනවා තිලිනි අක්කට ලස්සනම ලස්සන පුතෙක් හම්බෙන්න ඉන්න ඇති කියලා. පුතා, මම මේ කතා කරන්නේ ඔයාගේ ගංගාචි අම්මා. අනිවාර්යයෙන්ම අම්මිගේ බඩේ ඉන්න ඔයා ලස්සන පුතෙක්. මම ගංගාච්චිගේ සීයා. අනිවාර්යයෙන්ම ඔයා සුදු පුතෙක්. Hi, I'm your Nandi and I think you are a pretty cute girl. මම ඉන්දු සීයා. මම නම් කියන්නේ ඔයා පුතේ තාත්තගේ හැඩහොරුකම් තියෙන අම්මගේ පාට තියෙන චණ්ඩි පුතෙක් කියලා තමයි මම නම් කියන්නේ. I'm your older cousin and I think you're a girl. මහප්පා හිතන්නේ නම් අනිවාර්යෙන් ගර්ල්. මම ලොකු අම්මා, මම හිතන්නේ ඔයා පුතෙක්. මං older cousin, මං හිතන්නේ ඔයා ගර්ල් කෙනෙක් කියලා. හෙලෝ නංගි and මල්ලි, මම නම් හිතන්නේ බොයි කෙනෙක් කියලා. නංගි මල්ලි, මම හිතන්නේ නම් ගර්ල් කෙනෙක් කියලා. මං නම් හිතන්නේ ඔයාලට ලැබෙන්නේ දුවක් කියලා. ඇවෝ නංගි මම හිතන්නේ ලස්සන ගෑනු කෙනෙක්. ඉතින් මාමයි නන්දයි මම හිතන්නේ ලස්සන බොයි කෙනෙක් කියලා. We think it's a boy. Hi, මං ප්‍රභාවි ආන්ටි, මේ ඉන්නේ ප්‍රමුදිත් අංකල්. I'm Iduli Akki. තෙනු අයියා. අපි හිතනවා ඔයා චූටි දුවෙක් වෙයි කියලා. We all think that you're a girl. We think it's going to be a girl. I think it's going to be a girl. Okay, see you soon. See you. Bye. Hi දූ, අමිල මාමා හැමෝම වෙනකම් බලාගෙන ඉන්නවා. හෙලෝ පුතා, මේ මම තිලින නැන්දා. අපේ ගෙදර දුවට කියන්නේ පුතා කියලා. We think it's a boy. මං හිතන්නේ ඔයා චූටි පැංචියක්. හායි, මම බින්දි නැන්දි. මම හිතන්නේ ඔයා චූටි පුතෙක් කියලා. I'm Tanara and I think it's a girl. I think I'm aware and I think it's a boy. අපි දිනුවන්ගේ යාළුවෝ. අපි හිතන්නේ මම හිතන්නේ දුවෙක් කියලා. මං හිතන්නේ. කියලා. මමත් හිතන්නේ ඔයා චූටි දුවෙක්. හායි බබා. මම තිලින මාමා. මේ ඉන්නේ මහේෂි නැන්දා. අපි හිතන්නේ ඔයා චූටි දුවෙක් කියලා. අපි ඉක්මනටම හම්බ වෙමු. Congratulations, Thilini and Dinuan. We think it's a boy. Hi, I'm Chamilka auntie. I think you're gonna be a little princess. Hello. මම නම් හිතන්නේ ඔයා පුතෙක්. I think it's gonna be a baby girl. අපි තිලිනිගේ නිදාරගේ යාළුවෝ. අපි හිතන්නේ චූටි දුවෙක් කියලා. මම හිතන්නේ පුතෙක් කියලා. හලෝ මම ඉසුරු මාමා. මම නම් හිතන්නේ පුංචි පුතෙක් අපිට ක්‍රිකට් සෙල්ලම් කරන්න ටික කාලයකට පස්සේ මම නම් හිතන්නේ පුංචි පුතෙක් කියලා. හායි මම මధు ආන්ටි. මමත් හිතන්නේ පුතෙක් කියලා. මං ඇවිල්ලා චරිතා. මේ ඉන්නේ මිලන් මාමා. එතකොට මේ ඉන්නේ විකාර අයියා. මේ ඉන්නේ මේධාක්කි. මං හිතන්නේ නම් ඔයා චූටි දුවෙක් කියලා. මම මොකද හිතන්නේ? මමත් හිතන්නේ දුවෙක් කියලා. නැන්ද හිතාගෙන ආයේ පුතෙක් කියලා. ඒ වුණාට දැන් හිතෙනවා දුවෙක් කියලා. විගාර අයියා. විගාර අයියා මොකද හිතන්නේ? What do you think? A girl or a boy? Girl. අක්කි මල්ලි A girl. Oh, අපි ඔක්කොම හිතන්නේ girl කියලා. තිලිනි මං හිතනවා පුතෙක් වෙන්න ඇති කියලා. හෙලෝ පුතා චමිත් අංකල්. මම හිතන්නේ ඔයා පුතෙක්. ඕකේ මං ගයානි ආන්ටි. මං කියන්නම්කෝ ඔයා දුවෙක් කියලා, දුව පැටියෙක් කියලා. හරි බලමුකෝ අපි. බලන් ඉන්නව නේ. ඔව්. හයි බබා, මම අනුෂ්කා අංකල්. මං හිතන්නේ ඔයා පුතෙක්. බබා ඔයා හිතන්නේ තිලිනි අක්කට හම්බෙන්නේ දුවෙක්ද පුතෙක්ද? මම නම් කියන්නේ තිලිනි අක්කට හම්බෙන්නේ දුවෙක් කියලා. පිස්සු හැටි. අනිවාර්යෙන් පුතෙක් හම්බෙන්නේ. බලන්න. හායි බබා. මම ජිත්මි නැන්දි, මේ ඉෂාන් මාමා, මේ මధుමි නැන්දි. මම හිතනවා දුවෙක් කියලා. මම නම් හිතන්නේ පුතෙක් කියලා. මං හිතන්නේ පුතෙක් කියලා. මම තිලිනිගේ දිනුවන්ගේ යාළුවෙක් චාමිකා. මම හිතන්නේ තිලිනිටයි දිනුවන්ටයි හම්බ වෙන්න ඉන්නේ චූටි දුවෙක් කියලා. ඕකේ. මම හිතන්නේ පුතෙක් කියලා. මම කඩවල අක්කා. මම හිතන්නේ නංගි ඔයාට ලැබිලා ඉන්නේ දුවෙක් කියලා. අපි තිලිනි අක්කිගේ දෙනුවන් අයියාගේ යාළුවේ. මම හිතන්නේ පුතෙක් කියලා. මගේ ගෙස් එක ගර්ල් කෙනෙක්. හලෝ අපි හිතන්නේ ඔයා බෝයි කෙනෙක් කියලා. මං හිතන්නේ තව බෝයි කෙනෙක් කියලා. අපි දෙන්න හිතන්නේ අයියටයි අක්කටයි හම්බෙන්න ඉන්නේ පුතෙක්. පුතෙක් කියලා. මම නිලුපුලි නැන්දා. මම උදීප මාමා. අපි හිතන්නේ පුතෙක්. පුතෙක් කියලා. හෙලෝ තිලිනි, මම නම් හිතන්නේ ඔයාට හම්බෙන්නේ බේබි ගර්ල් කෙනෙක්. නෑ මං නම් හිතන්නේ ඔයාට හම්බෙන්නේ බේබි බෝයි කෙනෙක්. හැලෝ පුතා, මං රශ්මි ආන්ටි, මේ නාමල් අංකල්. අපි ඔයාගේ අම්මිගේ තාත්තගේ යාළුවෝ දෙන්නෙක් and කස්ටමර්ස්ලා දෙන්නෙක්. මම හිතන්නේ ඔයා පුතෙක්. Well, I think you are a daughter. We'll see you soon. What do you think, Leon? What do you think? It's a daughter? Boy or girl? Girl. Girl or boy? Boy. Boy? Okay. Liana, what do you think? It's a girl or a boy? Girl. Girl? Yeah. Okay. Hello චූටි පැටියෝ, මම ආන්ටි වින්දි, මේ අංකල් චතුරංග. මං හිතන්නේ අම්මිගේ බඩේ ඉන්න ඔයා චූටි කෙළි පැටියෙක් කියලා. හොඳේ? ඕකේ. අපි බලන් ඉන්නම් ඔයා එනකන්. Bye. See you soon.